අයිබෝන් සියලුම දෙනාට YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා ඉතාමත් වැදගත් දෙයක්. ඒ කියන්නේ ඔයාලා අන්තර්ජාලයේ වැඩ කරන නිසා ඔයාලට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඒ කියන්නේ අද කතා කරන්නේ මම කොහොමද ඔයාලට ෆෝන් නම්බරයක් නැතුව ඊමේල් හදාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාලට ඇති තරම් ඊමේල් හදාගන්න පුළුවන්. ඔයාලට ෆෝන් නම්බරයක් දෙන්න ඕනේ නැහැ වෙරිෆයි කරන්න. අපි සාමාන්‍යයෙන් ඊමේල් account එකක් හදන්නේ Gmail එකකින් හරි Yahoo එකකින් හරි. එතකොට ඒවට අනිවාර්යයෙන්ම අපි ෆෝන් නම්බරයක් දීලා වෙරිෆයි කරගන්න ඕනේ. නමුත් අද කතා කරන්න යන එකකින් ෆෝන් නම්බරයක් අපිට දෙන්න අවශ්‍ය නැහැ. මේ විදිහට අපිට මොනතරම් ඊමේල් ප්‍රමාණයක් හදාගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මම ඔයාලට මගේ වීඩියෝ එකේ පහළ description එකේ දාලා තියෙනවා link එක. ඔයාලා මේ link එකෙන් ගිහිල්ලා මේ site එකට යන්න. yandex කියලා තමයි මේ site එකට කියන්නේ. ඔයාලා ගියාම මෙන්න මේ විදිහට තමයි ඔයාලට interface එක පෙන්නන්නේ. මේ interface එක පෙන්වුවම ඔයාලා මෙන්න මෙතෙන්ට first name එක දෙන්න. ඔයාලගේ හරි ඊට පස්සේ ඔයාගේ නමේ දෙවෙනි කෑල්ල දෙන්න. ඔයාගේ email නමක් දෙන්න මෙතෙන්ට. විදිහට කැමති නමක් දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට දෙන්න strong password එකක්. එතකොට මෙන්න මෙතනින් ඒගොල්ලෝ ෆෝන් නම්බර් එක ඉල්ලනවා. මෙන්න මෙතෙන්ට ෆෝන් නම්බර් එක ඔයාලට අවශ්‍ය නම් දෙන්න. ඇත්තටම අවශ්‍ය නැහැ. මෙතන දෙන I don't have a telephone number කියලා ඒක ක්ලික් කරන්න. එතකොට කිසිම වෙලාවක ඔයාලට ෆෝන් නම්බරයක් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතනින් ඒගොල්ලෝ security question එකක් අහනවා. ඉතින් කැමති question එකක් තෝරලා දෙන්න. your favorite game computer game එකට ඔයාලා කැමති computer game එක ඔයාලා කැමති answer දෙන්න. දීලා මෙතන පහළ තියෙනවා characters වගේ මේ පහළ තියෙන අකුරු ටික උඩ type කරන්න. හරි ඒ ටික type කරලා register කියන දේ click කරන්න. ඊට accept කියන දේ click කරන්න. ඔයාලගේ account එක create වෙලා තියෙනවා. දැන් ඔයාලට මේකෙන් ඕන විදිහට email එවන්න. email ලබා ගන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඇත්තටම social media වලට account කීපයක් හදා ගන්න පුළුවන්. එදින account හදා ගන්න පුළුවන්. මේ හදාගන්න email එක දීලා මොකද ඔයාලගේ මේකට phone number එක දීලා නැහැ. එහෙනම් මේක ගොඩක් වෙලාවට ඔයාලා ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. like එකක් දාන්න, වගේම comment එකක් දාන්න. මේ කට්ටිය දැනගන්න share කරන්න. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි.